ඔබේ මොළය සුපර් චාර්ජ් කරන්න ඩාර්ක් චොක්ලට් කෑල්ලක් ඇතිද? සයිටෝෆියන්ස්ලා දන්නවද පාඩම් කරන වෙලාවෙදී පොඩි ඩාර්ක් චොක්ලට් කෑල්ලක් ආහාරයට ගැනීම ඔබේ ලකුණු වැඩි කරගන්න පුළුවන් රහසක් කියලා. මේ සියල්ල විද්‍යාත්මක පර්යේෂණ වලින් තහවුරු වූ කරුණු. පර්යේෂණවලට අනුව ඩාර්ක් චොක්ලට් වල ඇති කොකෝ හා ෆ්ලේවනොයිඩ්ස් ඔබේ මොළයට පුදුම සහගත වාසි රැසක් ලබා දෙනවා. ඉන් පළමු වන්න මතක ශක්තිය වර්ධනය. තරුණයින් සහ වැඩිහිටියන් යොදාගෙන කළ සමීක්ෂණ වලින් පෙනී ගියා ග්‍රෑම් 35ක ඩාර්ක් චොක්ලට් කෑල්ලක් ආහාරයට ගැනීමෙන් ඔවුන්ගේ මතකය වර්ධනය වන බව. දෙවැන්න සිතීමේ වේගය සහ අවධානය. දිනපතා කොකෝවා ආහාරයට ගැනීමෙන් ඔබේ සිතීමේ වේගය, එහෙමත් නැත්නම් කොග්නිටිව් ෆන්ක්ෂන්ස්, ඉගෙනීමේ හැකියාව සහ අවධානය දීමේ හැකියාව සැලකිය යුතු ලෙස වැඩි දියුණු වෙනවා. ඒ වගේම අභියෝගාත්මක පාඩම් හෝ වැඩ කරන අවස්ථාවලදී අවධානය රඳවා ගැනීමට මෙය ඉතා පහසුයි. තුන්වැන්න තෙහෙට්ටුව අවම කිරීම. මාසයක් පුරා කළ පරීක්ෂණ වලින් සොයාගෙන තිබෙනවා ඩාර්ක් චොක්ලට් නිතිපතා ආහාරයට ගැනීමෙන් තෙහෙට්ටුව අවම වී මොළයේ ග්‍රේ මැටර් වොලියුම් එක පවා වැඩි දියුණු වන බව. මේ තරම් වාසි තිබුණත් ඩාර්ක් චොක්ලට් ආහාරයට ගැනීමේදී අප සැලකිලිමත් විය යුතු කරුණු කිහිපයක් තියෙනවා. සීනි හා මේදය. ඔබ තෝරාගන්නේ 70%කට වැඩි කොකෝවා අඩංගු ඩාර්ක් චොක්ලට් වුණත් එහි සීනි හා මේදය අඩංගුයි. වැඩිපුර ආහාරයට ගැනීමෙන් තරබාරුකම සහ වෙනත් සෞඛ්‍ය ගැටලු ඇති වෙන්න පුළුවන්. කැෆේන් අවදානම. ඩාර්ක් චොක්ලට් වල කැෆේන් සහ තියෝබ්‍රොමින් සාමාන්‍ය චොක්ලට් වලට වඩා වැඩි නිසා විශේෂයෙන් රාත්‍රී කාලයේදී වැඩිපුර කෑවොත් නින්ද නොයෑමේ හෝ වේගවත් හෘද ස්පන්දන වැනි අපහසුතා ඇති වෙන්න පුළුවන්. නිවැරදි ප්‍රමාණයෙන් හා ප්‍රමිතියෙන් යුතු ඩාර්ක් චොක්ලට් ආහාරයට ගැනීමෙන් ඔබට ඔබේ පාඩම් කරන ජීවිතය වඩාත් සාර්ථක කරගන්න පුළුවන්. ඉතින් මේ ගැන තවත් විස්තර දැනගන්න කැමති නම් ලින්ක් එක හරහා සයිටෝෆියා එක්ක එකතු වෙන්න. Cytopia.com.